You are warmly welcome to my channel English with Nuraj. අද ඔබට ලස්සන පාඩමක් අරගෙනයි මම ආවේ. අලුත් රටාවක් හොඳින් ඉගෙනගෙන මේ රටාව හොඳින් පුහුණු වෙලා ඔබගේ එදිනදා ජීවිතයට ඔබගේ කතාවට මේ රටාවත් එකතු කරගන්න කියලා මම ඔයාලගෙන් ඉල්ලා සිටිනවා. මම අද ඔයාලට කියා දෙන්නම් කොහොමද අපි අහන්නේ කෙනෙක්ගෙන් ඔයාට මොනවා හරි තියෙනවද? ඔයාට තියෙනවද යමක්? ඔයාට තියෙනවද? ඔයාට ඉන්නවද? ඔයාට කවුරු හරි ඉන්නවද? ඔයාට තියෙනවද කියලා කොහොමද අපි ඉංග්‍රීසියෙන් ප්‍රශ්න අහන්නේ? තවත් කෙනෙක්ගෙන් ඉංග්‍රීසියෙන් අපි කොහොමද මේ ප්‍රශ්න අහන්නේ කියලා අද ඔයාලට පුළුවන් මේ ලෙසන් එක අවසානයේදී ඉගෙනගෙන තව කෙනෙක්ගෙන් මේ වගේ ප්‍රශ්න අහන්න. තියෙනවද ඉන්නවද කියලා අපි කතා කරේ has or have අරගෙන. තියෙනවද ඉන්නවද කියලා අපි කතා කරේ has or have අරගෙන. දැන් අපි නිතරම ඉස්සරහා කෙනා කෙන එක්ක කතා කරන නිසා මම මේ වෙලාවේ ඔයාලට ගන්නෙ do you have. doත් එක්ක යොදනවා you ඉදිරිපස කෙනා එක්ක කතා කරන නිසා do එක you යොදලා do you have. ඔයාට කවුරු හරි ඉන්නවද? එහෙම නැතිනම් ඔබට යමක් තියෙනවද කියන ප්‍රශ්නේ අපි අහනවා do you have වලින්. do යොදනවා you ඉදිරිපස කෙනා එක්කෙන් මේ ප්‍රශ්නේ අහන නිසා you යොදනවා do you have යොදනවා ඉන්නවද කියලා පන තියෙන ඒවා ඉන්නවද වෙනවා පන නැති ඒවා තියෙනවද කියන අදහස් මේකෙන් ප්‍රකාශ වෙනවා. උදාහරණයක් විදිහට සරල උදාහරණයක් අරගෙන අපි කතා කරමු. ඔයාට සහෝදරයෙක් ඉන්නවද අපි අහන්නේ. දැන් මෙහිදී ඔබ බලන්න සහෝදරයාට පණ තියෙනවා. එතකොට සහෝදරයෙක් තියෙනවද නෙමෙයි අහන්නේ සහෝදරයෙක් ඉන්නවද. සහෝදරයෙක් ඉන්නවද කියලා ප්‍රශ්නය ඇසීමේදී ඔබ භාවිතා කළ යුතු වන්නේ do සමගින් do you have. do you have සහෝදරයාට කියනවා brother. දැන් සහෝදරයෙක් කියන්න අපි ගන්නවා a brother. එතකොට එනවා ප්‍රශ්නයක් do you have a brother? do you have a brother? ඔබට සහෝදරයෙක් ඉන්නවාද? ඔබට සහෝදරයෙක් ඉන්නවාද? අල්කයන්න සද්ද මෙහිදී අපි වලින් අරන් තියෙනවා. එතකොට එනවා ප්‍රශ්නයක් do you have a brother? ඔබට සහෝදරයෙක් ඉන්නවාද කියන ප්‍රශ්නය මෙතනින් ඔබට අහන්න පුළුවන්. අපිට කියන්න පුළුවන් තවත් ඔබට ඉන්නවද? ඔබට යාළුවෝ ඉන්නවද? දැන් තවත් සරල ප්‍රශ්නයක් අහුවොත් යාළුවෝ කියන්නේ පණ තියෙන කට්ටිය. එහෙනම් අපි මෙතනදී යොදනවා ඉන්නවද කියන අදහස ප්‍රකාශ කරනවා. ඔබට යාළුවෝ ඉන්නවද? දැන් යාළුවෙක් කිව්වහම අපි දැම්මා. මෙහිදී අහන්නේ යාළුවෙක් නෙමෙයි යාළුවෝ. මෙහිදී ඔබ කළ යුතු වන්නේ do you have. අපි ඔයාට ඉන්නවද කියන පදය හොඳට තේරුම් ගන්නවා. do you have ඔයාට ඉන්නවද? do you have friends යාළුවෝ ඉන්නවද? දැන් මෙහිදී යොදන්නේ මොකද friends plural නිසා. ඒ කියන්නේ friends කියන්නේ ගොඩක් දාන්න බෑ. ඔබට යාළුවෝ ඉන්නවද කියන අදහස එනවා do you have friends. do you have friends? ඔබට හොඳ ගුරුවරු ඉන්නවද? හොඳ ගුරුවරුන්ට කියනවා teachers. හොඳ කියන්න ගන්නවා teachers ඉස්සරහින් good. හොඳ ගුරුවරු good teachers. ඔයාට ඉන්නවද? නැතිනම් ඔයා කියන අදහස ඉදිරිපස එක්කෙනෙක් නිසා you යොදනවා. තනි කෙනෙක් කෙනොත් අහන්න පුළුවන්. අපි you මෙහිදී භාවිතා කරනවා තනි කෙනෙක්ගෙන් අහන්නත් පුළුවන්. ඉදිරිපස්සේ ඉන්න ගොඩක් අයගෙන් අහන්නත් පුළුවන්. ඔබලාට කියන අදහසක් you වලින් අදහස් වන නිසා. ඔබලා කියන අදහස් දෙකම මේ you වලින් ගන්න නිසා තනි කෙනෙක්ගෙන් අහන්නත් පුළුවන්. කීප දෙනෙක්ගෙන් අහන්නත් පුළුවන්. උදාහරණයක් විදිහට අපි සිසුන්ගෙන් අහනවා ඔබට හොඳ ගුරුවරු ඉන්නවද? do you have. එහිදී ඔබ කළ යුතු වන්නේ do ගන්නවා. ඉදිරිපස කෙනාගෙන් හෝ කීප දෙනෙක් අහන නිසා you ගන්නවා. do you have good teachers?
Do you have good teachers? ඔබට කවුරු හරි ඉන්නවද? මෙහිදී have වල අදහස ඉන්නවද එහෙම නැතිනම් තියනවද? පණ නැති දෙයක් ගැන අහනවා නම් තියනවද කියන අදහස එනවා. පණ තියන අය ගැන කතා කරනකොට ඉන්නවද කියන අදහස එනවා. Do you have good teachers? ඔබට හොඳ ගුරුවරු ඉන්නවද? Do you have a good teacher? A good teacher. ඔබට හොඳ ගුරුවරයෙක් ඉන්නවද? දාලා තියෙනවා good teacher කියලා singular නාමපදයක් adjective එකක් සමග යොදලා තියෙනවා. ඒ කියන්නේ do you have a good teacher නාම විශේෂණ පදයක් සමග good කියන නාම විශේෂණ පදය සමග teacher කියන නාම පදය යොදන නිසා එහිදී sing ඒක අපි a වලින් අහනවා. Do you have a good teacher? ඔබට හොඳ ගුරුවරයෙක් ඉන්නවද? Do you have good teachers? ඔබට හොඳ ගුරුවරු ඉන්නවද? මෙන්න මේ වෙනස, මේ શબ્දයත් එක්ක ඇහෙන මේ හඬේ වෙනස ඔබ හොඳින් අධ්‍යයනය කරොත් ඔබට පුළුවන් ඉංග්‍රීසි භාෂාවේ ඒවා යොදා ගනිමින් තව කෙනෙකු සමග නිවැරදිව වෙන අයගේ මනසට යන අයුරින් ඉංග්‍රීසි භාෂාව හසුරවන්න. මේ වීඩියෝ වල අරමුණ ඔබට සිංහල භාෂාව සමගින්ම තව කෙනෙකුට මේ නිවැරදි නිර්වුල් අදහසක් තව අයෙකුගේ මයින්ඩ් එකට මනසට යන අයුරින් ඔබට භාෂාව නිවැරදිව කතා කිරීමයි මෙම වීඩියෝ මාලාවේ අරමුණ. එතකොට ඔබට ඉන්නවද කියලා අහනවා නම් දැන් යොදන හැටි ඔබ දන්නවා. Do you have ඊට පස්සේ ඉන්නේ කවුද කියන නාම පදේ යොදනවා. ඊට පස්සේ ඉන්න කවුද කියන නාම පදේ යොදනවා. Do you have යොදනවා. Do you have වලින් පස්සේ ඔබට කවුද ඉන්නේ? ඔබට දුවලා ඉන්නවද කියලා ඇහුවොත් දුවට කියනවා daughter. දුවලා නම් daughters වෙනවා. ඔබට දුවලා ඉන්නවද? Do you have daughters? Do you have daughters? මෙන්න මේ විදිහටයි ඔබ භාවිතා කළ යුතු වන්නේ. ඔබට යමෙක් ඉන්නවද? ඔබට යමෙක් ඉන්නවද? Do you දැම්මා, have දැම්මා, ඉන්න කෙනාව දානවා. ඔබට පුතෙක් ඉන්නවද? Do you have a son? Do you have a son? S-O-N son පුතා. එතකොට do you have a son? ඔබට පුතෙක් ඉන්නවද? දැන් මෙහිදීත් ඔබට ගන්න පුළුවන් ඉන්නවද සහ තියනවද වශයෙන් කොටස් දෙකකට මේක ගන්න පුළුවන් have. දැන් තියනවද කියලා අහන්නේ කොහොමද? ඒකත් ඒ විදිහමයි. ඔබට අද හවස පන්ති තියනවද? Do you have? Do you have පන්ති වලට කියනවා classes. Do you have classes? අද හවස today evening. Do you have classes today evening? මෙන්න ප්‍රශ්නයක් හැදෙනවා. ඔබට අද හවස පන්ති තියනවද? දැන් classes කියන ඒවාට පණ නැහැනේ. එතකොට ඉන්නවද නෙමෙයි පන්ති තියනවද කියන අදහස ඔබට එනවා. Do you have classes? Do you have classes? ඔයාට අද මීටින් එකක් තියනවද? Do you have a meeting today? Do you have a meeting? A meeting රැස්වීමක්. වලින් අදහසක් ගන්නවා meeting. Do you have a meeting? Do you have a meeting today? අද ඔයාට රැස්වීමක් තියනවද? Do you have a meeting today? අද ඔයාට ඉංග්‍රීසි පන්තියක් තියනවද? ඉංග්‍රීසි පන්තියක්, ඉංග්‍රීසි ක්ලාස් එකක්. ඉංග්‍රීසි ක්ලාස් නම් අපි එකක් නම් හෝ n දාන්න ඕන. මෙහිදී ඔබට ඇහෙනවා ඇති n දානවා. ANN ඇයි E කියන්නේ vowel letter එකක් නිසා vowel sound එකක් එන නිසා අහනවා do you have an English class? Do you have an English class today? අද ඔයාට ඉංග්‍රීසි පන්තියක් තියනවද? Do you have an English class today? Do you have an English class today? මෙන්න මේ විදිහටයි ඔබ භාෂාව හැසිරිය යුත්තේ. මේ විදිහටයි ඔබ භාෂාව හැසිරිය යුත්තේ. ඔයාට තියනවද අරමුණක්? ඔයාට තියනවද අරමුණක්? ඔයාට තියනවද ගෝල් එකක්? ඉලක්කයක් තියනවද? එතකොට අපිට අහන්න පුළුවන් ඔයාට තියනවද? ඔයාට තියනවද කියලා අපි අහන වෙලාවට ගන්නේ do you have a goal? Do you have a goal?
ඔයාට තියෙනවද බලාපොරොත්තු? බලාපොරොත්තු වලට කියනවා hopes. HOPES hopes. Do you have hopes? Do you have hopes? ඔයාට තියෙනවද බලාපොරොත්තු? ඔයාට තියෙනවද අදිෂ්ඨානයක්? අදිෂ්ඨානෙට කියනවා determination. determination එකක් තියෙනවද? Do you have a determination? ඔයාට තියෙනවද අදිෂ්ඨානයක්? ඔයාට තියෙනවද අදිෂ්ඨානයක්? ඔයාට තියෙනවද කැපවීමක්? කැපවීමට කියනවා අපි dedication. dedication. dedication කැපවීම. ඔයාට තියෙනවද කැපවීමක්? Do you have a dedication? Do you have a dedication? ඒ වගේම ඔයාට තියෙනවද වාහනයක්? ඔයාට තියෙනවද කාර් එකක්? දැන් කියනවා do you have a car? සරලව කතා කරන්න පුළුවන්. Do you have a car? Do you have a car? ඔයාට අද හවස තියෙනවද දේශන? Do you have lectures today? Do you have lectures today? අද තියෙනවද do you have lectures today? ඔයාට සල්ලි ටිකක් තියෙනවද? Do you have some money? ඔයාගේ පාස් එකේ සල්ලි ටිකක් තියෙනවද? Do you have some money in your purse? Do you have some money in your purse? Do you have යොදමින් ඔබට යමක් තියෙනවද කියන ප්‍රශ්නය ඔබට අහන්න පුළුවන්. ඔයාට ගෙයක් තියෙනවද? Do you have a house? Do you have a garden? Do you have a garden? ඔයාට වත්තක් තියෙනවද? Do you have a land? ඔයාට ඉඩමක් තියෙනවද? අපිට do you have යොදමින් ඔබට යමක් තියෙනවද කියන අදහසක් ඕනෑම අදහසක් ප්‍රකාශ කරන්න පුළුවන්. Do you have යොදන්න. Do you have යෙදීමෙන් පසුව තියෙනවද අහන්න. ඔබට අවශ්‍ය තියෙනවද? ඔබට මොකක්ද තියෙන්නේ කියන අවශ්‍ය ඕනෑම නාමපදයක් පාවිච්චි කරන්න. ඕනෑම නාමපදයක් පාවිච්චි කරන්න. ඔබට ඉන්නවද කියලා ඇහුවොත් ඔබ do you have දාන්න. ඔබට ඉන්නේ කවුද කියන අවශ්‍ය ඕනෑම නාමපදයක් පාවිච්චි කරන්න. ඔබට තියෙනවද කියලා අහන්න. ඔබට තියෙනවද කියලාත් ගන්න do you have කියලා. ඔබට තියෙන ඕනම දෙයක් අහන්න. ඔබට තියෙන ඕනම නාමපදයක් do you have වලින් පස්සේ භාවිතා කරන්න. එතකොට ඔබට කියන්න පුළුවන් දැන් ප්‍රශ්නය අහනවා do you have වලින්. දැන් ඔබෙන් අහපුවාම ඔබට නැතිනම් මොනවා හරි. ඔයාට නෑ කියලා කියන්නේ කොහොමද? මට නෑ කියන ට සද්දෙන් මට නෑ කියලා කියන්නේ අපි මෙහිදී ඔබ කළ යුතු වන්නේ නැති දෙයක් ගැන කතා කරනකොට අපි භාවිතා කරනවා don't have කියලා. මට නෑ කියන්න අපි හැම වෙලාවෙම පාවිච්චි කරන්නේ I don't have. don't have. ඔබට පේනවා don't have. ඔබ භාවිතා කළ යුතුයි මෙහිදී ඔබ භාවිතා කළ යුතුයි have වලට පෙර don't යොදනවා. have වලට පෙර don't යොදනවා. එතකොට එනවා මට නෑ කියන negative idea එක. I don't have good friends. මට හොඳ යාළුවෝ නෑ. I don't have good friends. මට හොඳ යාළුවෝ නෑ කියන අදහස එනවා. එතකොට ඔබට දැන් කවුරු හරි නැතිනම් ඔබ යොදන්න ඕන don't have. I don't have good teachers. මට හොඳ ගුරුවරු නෑ. I don't have sons. මට පුතාලා නෑ. I don't have daughters. මට daughters දුවලා නෑ. මේ අදහස ඔබට එන්නේ don't have වලින්. don't have යොදලා ඔබට නැති දෙයක් ගැන ප්‍රකාශ කරනකොට අදහසක් එනවා මට ඒ දේ නෑ කියලා. එතකොට ඔබ යොදන්න ඕන I don't have. මට හොඳ යාළුවෙක් නෑ. I don't have a good friend. don't have a good friend. මට කවුරුත් නෑ කියන අදහස ඔබට එනවා don't have යෙදීමෙන්. ඔබ කරන්න ඕන I වලට පසුව don't have යොදලා ඔබට නැති කෙනාව සඳහන් කරන එකයි. එතකොට ඔබට කියන්න පුළුවන් මට සහෝදරයෙක් නෑ. I don't have a brother. මට සහෝදරයෙක් නෑ. මට එතකොට සහෝදරියෝ නෑ. I don't have sisters.
දැන් don't have වලින් පස්සේ ඔබට නැති දේ යොදනවානේ. දැන් නැති දෙයක් ගැන කතා කළොත් මට සල්ලි නැහැ. I don't have much money. මට සල්ලි ගොඩක් නැහැ. I don't have much money. අද මට පන්ති නැහැ. I don't have classes today. I don't have classes today. I don't have classes today. මට අද මීටිමක් නැහැ. I don't have a meeting today. I don't have a meeting today. අද මට මීටින් එකක් නැහැ. අද මට මීටින් එකක් නැහැ. I don't have a meeting today. මට ලොකු ගෙයක් නැහැ. I don't have a big house. I don't have a big house. I don't have a big house. මට වාහනයක් නැහැ. I don't have a vehicle. I don't have a vehicle. මට වාහනයක් නැහැ. දැන් ඔබට නැති දෙයක් ගැන කතා කරනකොට ඔබ දන්න don't have යදන්න. don't have වලින් පස්සේ නැති දේ මොකක්ද කියලා යොදන්න. ඒ නාම පදේ යෙදුවාම ඔබට තේරෙනවා තව කෙනෙක් කියන්නේ මේ don't have කියන්නේ නැහැ. I don't have. මට යමක් නැහැ කියන අදහසයි එන්නේ. මට යමක් නැහැ කියන අදහසයි එන්නේ. මේක ඉතා සරල පාඩමක්. නමුත් මේ සරල පාඩම ඔයාට පුළුවන් යමක් තියෙනවා යමෙක් ඉන්නවා ඒ වගේම යමක් නැහැ යමෙක් නැහැ කියන අදහස අරගන්න මේ වීඩියෝ එක බැලීමෙන්. මේ වීඩියෝ එක හොඳට බලලා ඔබ හොඳට මේ වීඩියෝ එකත් එක්ක ප්‍රැක්ටිස් වෙන්න. එතකොට ඒ පුහුණුව ඔබව ටික ටික මේ දැනුමෙන් ඔසවා තබාවි. මේ වීඩියෝ එක ඉතාමත් කෙටි වීඩියෝ එකක් වුණා. ඔයාලට ගන්න තියෙනවා ගොඩක් දේවල්. ඒ නිසා මේක ප්‍රැක්ටිස් වෙන්න. මේක ප්‍රැක්ටිස් වෙලා නිතරම මේ වීඩියෝ එක බලමින් ප්‍රැක්ටිස් වෙලා හොඳ පුහුණුවක් තුලින් ඔබට කතාවට යොදා ගන්න පුළුවන්. මම අද ඔබට සුපුරුදු පරිදි කතා කළ මම නුරාජ් සමන්තපුල්දක නාමල්ගමුව. අපි වෙනත් දවසකින් ලස්සන වීඩියෝ එකකින් හමුවෙමු. Have a nice day.